ඉතා පැරණි පරිණත ගහක් තැටියක් මත එමත් නැත්නම් නොගැඹුරු බඳුනක් මත නිර්මාණය කරන එක තමයි බොන්සායි කියලා කියන්නේ. ඇයි බොන්සායි ගහකට පැරණි පෙනුමක් අවශ්‍ය වෙන්නේ? ඒ ගැන මම කලින් වීඩියෝ එකක කතා කළා. එහි ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. බොන්සායි ගහක පැරණි පෙනුමක් ගන්න නම් ඒ ගහට හොඳ ටේපර් එකක් තියෙන්න ඕන. මොකක්ද මේ ටේපර් එක කියන්නේ? ටේපර් එකට සිංහල වචනයක් නම් මට හොයාගන්න බැරි වුණා. නමුත් මම ඒක පැහැදිලි කරන්නම්. බලන්න ඔබේ අවට පරිසරයේ තියෙන පැරණි ගස් දිහා. ඒ ගස්වල කඳ සහ අතු යම් හැඩයක් ගන්නවා. ඒ කියන්නේ ගහේ කඳේ මුල් කොටස මහතට ඉහළට යන විට ක්‍රමක්‍රමයෙන් සිහින් වෙන ආකාරයක් ඔබට දකින්න පුළුවන්. අන්න ඒ හැඩයට තමයි ටේපර් එක කියලා කියන්නේ. ඔබ බොන්සායි නිර්මාණයකට තෝරගන්න ගහක හොඳ ටේපර් එකක් තියෙනවා නම් ඇත්තටම ඔබ වාසනාවන්තයෙක්. අන්න ඒ වගේ වාසනාවකට හම්බුන බෝගන් විලා ගහක් තමයි මේක. මේ ගහ සම්පූර්ණ වෙලා නම් නැහැ. හැබැයි මේ ගහේ හොඳ ටේපර් එකක් ඔබට දකින්න පුළුවන්. ඒ වගේම තමයි අපි නිර්මාණය කරන්න ගන්නා ගහක කඳ කප්පාදු කිරීම තුලින් ට්‍රන්ක් චොප් හොඳ ටේපර් එකක් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ කඳ කප්පාදු කරමින් මම හදාගෙන යන නුග ගහක්. මේ ගහ මම ගේනකොට අඩි 4ක් විතර උසයි. මේ ගහේ කඳ මම මෙන්න මේ හරියෙන් කැපුවා. ඔබට පේනවා ඇති ඒ සලකුණ. ඒ වගේම මෙතන තිබුණ විශාල හත්තක් මම කැපුවා. කපලා මේ වගේ කුඩා අත්තක් මම උඩට කරලා වය කළා. බලන්න මේ ගහදිය මේ ගහේ ටේපර් එක ඇදීගෙන යන ආකාරය. ඉතින් මම අද කරන්න යන්නේ මේ ගහේ 3 වෙනි කප්පාදුව. මේ අත්ත මෙතනින් කපන්න යනවා. දැන් මෙයාව කඳ හැටියට වැවෙන්න ඉඩ හරිනවා. මේ තියෙන්නේ කඳ කප්පාදු කරමින් හදාගෙන යන තවත් බෝගන් විලියා ගහක්. පළවෙනි කප්පාදුව, දෙවෙනි කප්පාදුව සහ තුන්වෙනි කප්පාදුව. මේ තියෙන්නේ මම හදාගෙන යන රයිටියා වර්ගයේ තවත් ගහක්. මෙතන තිබ්බ ලොකුම අත්ත මම කපා ඉවත් කරා. සහ මෙතන තිබ්බ අත්තත් මම කපලා තියෙනවා. ගොඩක් අය කැමති මහත අතු තමන්ගේ නිර්මාණය තුල තියාගන්න. එහෙම තිබ්බම වෙන්නේ ගහට රිවර්ස් ටේපර් එකක් ඇති වෙනවා. මොකද්ද මේ රිවර්ස් ටේපර් එක කියලා කියන්නේ? මං කිව්වා ටේපර් එක කියන්නේ පහළ කොටස මහතටත් ඉහළ කොටස හීනයටත් තියෙන හැඩය. රිවර්ස් ටේපර් එක කියලා කියන්නේ පහළ කොටස හීනයටත් ඉහළ කොටස මහත්වත් තිබෙන එක. එහෙම රිවර්ස් ටේපර් එකක් තිබුණම ගහට අස්වාභාවික පෙනුමක් ඇති වෙනවා. මම හැමදාමත් කියනවා වගේ අදත් කියන්නම්. ඔබ නිර්මාණය කළ නිර්මාණය තුළ 100% ස්වභාවික පෙනුම පවත්ව ගන්න උත්සාහ කරන්න. ස්වභාවික පෙනුම ගන්න නම් ටේපර් එක ගැන වැඩි අවධානයක් යොමු කරන්න. මේ වීඩියෝ එක ඔබට ප්‍රයෝජනයක් වුණා නම්
තවත් කෙනෙකුට ප්‍රයෝජනවත් වෙන පිණිස ෂෙයා කරන්න. මතක තියාගන්න ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ලබන සතියේ අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.